අයිපෝවන් අපේ රස YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න යන්නේ මුං ඇට කිරට හදාගන්නේ කොහොමද කියලා. ඇත්තට මුං ඇට ගොඩාක් දියවැඩිය රෝගීන්ට සහ ගෑස්ට්‍රයිටිස් රෝගීන් සඳහා ගොඩාක් ගුණදායක ව්‍යංජනයක් මේක. ඉතින් අපි දැන් බලමු ඒකට මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. දැන් ඔයාලට මේ පේනවා ඇති මේක රයක් පෙඟෙන්න දාලා හොඳට සෝදලා අරගෙන තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙනවා ලුණු ස්වල්පයක් පමණ, මිරිස්, සුදු ලුණු, කරපිංච රම්පේ, කුරුඳු පොතු ස්වල්පයක් සහ පිටිකිරි කෝප්පයක් පමණ අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට කහ කුඩු තේ හැන්දක් සහ ගම්බිරිස් කුඩු තේ හැන්දි එකක් සහ කරි පවුඩර් ඔයාලට තේ හැන්දි දෙකක් විතර දාගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද අපි මුං ඇට කරි එක හදාගන්න කියලා. මුලින්ම අපි මුං ඇට එක ලිපේ තියලා වතුර ටිකක් දාලා මේ විදියට උයා ගන්න ඕන. දැන් මුං ඇට ටික තැම්බිලා තියෙන්නේ. මේක ගොඩක් වෙලා අපි තඹ ගන්නෑ. දැන් අපි එකට එකතු කරන්න යනවා කපාගත් ලුණු, සුදු ලුණු, මිරිස්, කුරුඳු, රම්පේ, කරපිංච මේකට දැන් එකතු කරගෙන අපි මේක පොඩ්ඩක් කලවම් කරගෙන ඒකට අපි 3-5 මේස තේ හැඳි එකක් පමණ එකතු කරගන්න. ඒ වගේම ගම්බිරිස් කුඩු තේ හැඳි එකක් පමණ, ඒ වගේම කහ කුඩු තේ හැඳි එකක් පමණ එකතු කරගෙන නැවත මේ හොඳින් කලවම් කරගන්න. දැන් මේටම මිටි කිරි ස්වල්පය එකතු කරගන්න. කලවම් කරගෙන දැන් අපි මේකට දියකිරි මුං ඇටට වැහෙන්න දාගෙන තියෙනවා. අපිට මේක දැන් හොඳට මේව වෙනවා. අපි පොඩ්ඩක් මේක පියනකින් වහලා උයාගමු. දැන් අපේ මුං ඇට එක අපි බලමු. හොඳින් දැන් තැම්බිලා තියෙනවා. මේ ආකාරයට දැන් හොඳින් තැම්බීගෙන තියෙනවා. අපිට දැන් මිටි කිරි ස්වල්පයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඔබට රස අනුව ලුණු දමා ගන්න. ඊට පස්සේ අපි නැවතත් පියනෙන් වසන්න නැතුව විනාඩි 5ක් විතර තව උයාගමු. මේ ආකාරයට කලවම් කරලා විනාඩි 5ක් විතර නැවත උයාගමු. දැන් මේක හොඳට ඉදීගෙන යනවා. සුවඳ හරිම හොඳයි.
දැන් අපි මේකේ ලුණු රස බලලා මේක ලිපෙන් බාගමු. මේ තියෙන්නේ අපි සාදාගත් මුං ඇට curry එක. ඉතින් ඔයාලට රස කරගන්න අපිට තව දාගන්න පුළුවන් කොත්තමල්ලි කොළ කීපයක් මේ විදියට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක රස බලලා අපිට කියන්න කමෙන්ට් කරන්න. අපේ YouTube channel එක subscribe කරන්න. ඉතින් අපි මෙවැනිම වීඩියෝකින් නැවත හම්බ වෙමු. ඔබලාට සුබ දවසක්.